සුබ දවස සිරුදුනාට 20 minutes එකේ YouTube channel එක මම හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න ලෑස්ති වෙන්නේ A-level වලින් පස්සේ Tamanට කරන්න පුළුවන් හොඳම කෙටි කාලින පාඨමාලා කිහිපයක් ගැන. හැබැයි මේව නිකන් කෙටි කාලින පාඨමාලාව නෙමේ රාජ්‍ය විශ්වවිද්‍යාලයකින් මගින් ලබා දෙන එහෙම නැත්නම් රාජ්‍ය ආයතනයක් මගින් ලබා දෙන කෙටි කාලින පාඨමාලා ගැන තමයි මම කතා කරන්න ලෑස්ති වෙන්නේ. මේ පාඨමාලා ලිස්ට් එකක් තියෙනවා මට කතා කරන්න. ඉතින් මම ඊටාම කෙටියෙන් ටක් ගාලා මම මේ තෝරගන්න තියෙන පාඨමාලා ගැන ඔයගොල්ලන්ට පැහැදිලි කිරීමක් කරගෙන යන්න. එතකොට මේ සියලුම පාඨමාලා ගැන වැඩිදුර තොරතුරු ඔයගොල්ලෝ දැනගන්න පහසුව සඳහා මම මේ වීඩියෝ එකේ description box එකේ යටින් මේ පාඨමාලා නමත් එක්ක link එකක් දාලා තියන්න. ඒ link එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට වැඩිදුර තොරතුරු දැනගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද මගේ bucket list එකෙන් මම තෝරගන්න number 1 මොකද්ද? number 1 තමයි ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය. ඉතින් ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාල මගේ පාඨමාලා 7ක් කෙටි කාලින පාඨමාලා 7කට මේ දවස්වල ඇප්ලිකේෂන් කෝල් කරලා තිනවා after A level කට්ටියට ආයුම් කරන්න පුළුවන්. ඒකේ පළවෙනි පාඨමාලාව තමයි short course in qualitative data analysis කියන පාඨමාලාව. එතකොට ඒකේ දෙවෙනි පාඨමාලාව තමයි short course in digital marketing කියන පාඨමාලාව. එතකොට තුන්වෙනි පාඨමාලාව තමයි short course in website developing කියන කෙටි කාලින පාඨමාලාව. එතකොට තව පාඨමාලාවක් තියෙනවා. හැබැයි මේක short course යන්නේ මේක certificate course එකක්. හැබැයි after අංගල මල්ලේට මේකට ආයුම් කරන්න පුළුවන් රිසර්ච් එන්න කලින්ම. හරිද? ඒකට ඒක තමයි certificate course in computer literacy කියන පාඨමාලාව. ඒක computer IT සම්බන්ධතා මේ පාඨමාලාවේ අධ්‍යයන කටයුතු සිද්ධ වෙන්නේ මේක certificate පාඨමාලාවක්. එතකොට පස්වෙනි කෙටි කාලින පාඨමාලාව තමයි short course in listening and speech කියන පාඨමාලාවේදී ඉංග්‍රීසි සම්බන්ධ වැඩිදුර තොරතුරු දැනගන්න වැඩිදුර දැනුම වර්ධනය කරගන්න ආස කෙනෙක්ට ඉංග්‍රීසි listening and speaking කියලා වෙනම short course එකක් තියෙනවා. ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ මේ දවස් ඇප්ලිකේෂන් කෝල් කරලාදී මේකට ආයුම් කිරීමේ හැකියාව තියෙනවා. එතකොට 6 වෙනි කෙටි කාලින පාඨමාලාව තමයි short course in tourism and hotel operation කියන කෙටි කාලින පාඨමාලාව. ඉතින් tourism and hotel මැනේජ්මන්ට් වගේ පැත්තකට ආස කෙනෙක්ට ඉතින් A level කරලා ඉලා නිකන් ගෙදරලා ඉන්න එපා රිසර්ච් මේ කෙටි කාලින පාඨමාලාව පටන් ගන්න ඕගොල්ලෝ ඊටාම වැදගත් වෙන හුඟක් විස්තර මේකේ කියන්නේ මේක කුකින් පැත්ත ටුරිසම් මැනේජ්මන්ට් හැම දෙයක්ම එකතු වෙච්ච පාඨමාලාවක් තමයි මේක ටුරිසම් and hotel management කෙටි කාලින පාඨමාලාව. එතකොට ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය මගින් අවසාන විදියට ඇප්ලිකේෂන් කෝල් කරලා තියෙන පාඨමාලාව තමයි short course පාඨමාලාව. කෙටි කාලින පාඨමාලාව තමයි short course in human resource management කියන්නේ HRM කෙටි කාලින පාඨමාලා. ඉතින් මේ පාඨමාලා 7ම ඕගොන්ට ඒලා ඉවරලා රිසර්ච් එන්න කලින්ම පටන් ගන්න පුළුවන්. නිකන් ගෙදරලා ඉන්නේ නැතුව මේ වගේ පාඨමාලා 7න් කැමති පාඨමාලා තෝරගෙන හෝ දෙකක් තෝරගෙන ඕගොන්ට ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය තුළ රාජ්‍ය විශ්වවිද්‍යාලයක් වෙන ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය තුළ මේ පාඨමාලා හැදෑරීමේ හැකියාව තියෙනවා. ඉතින් මගේ bucket list එකේ දෙවෙනි එක විදියට මම ගන්නේ University of Colombo. ඉතින් Colombo University එකේ එකම එක පාඨමාලා මේ දවස් ඇප්ලිකේෂන් කෝල් කරලා තිනවා after A level රංගිල මල්ලේට ආයුම් කරන්න පුළුවන්. ඒ පාඨමාලාව තමයි certificate course in computer application කියන පාඨමාලාව. certificate course in computer application. computer application side එකට IT පැත්තෙන් application develop කිරීම සම්බන්ධ තොරතුරු විස්තර ගැන ගන්න ආස කෙනෙක්ට A level පස්සේ නිකන් ඉන්න එපා. ඔයගොල්ලන්ට මේ පාඨමාලාව ආරම්භ කිරීමේ හැකියාව තියෙනවා ශ්‍රී ලංකාවේ කොළඹ විශ්වවිද්‍යාලය තුල. ඉතින් මගේ ලිස්ට් එකේ තියෙන තුන්වෙනි එක මොකද්ද? තුන්වෙනි කෙටි කාලින පාඨමාලාව ලබා දෙන ආයතනය මොකද? ඒ තමයි National Institute of Social Development කියන එක. ඉතින් මේ National Institute of Social Development කියන මේ ආයතනය මේක විශ්වවිද්‍යාලයක් නෙමෙයි. මේක රාජ්‍ය ආයතන 100ක් රාජ්‍ය ආයතනයක්. ඉතින් මේ රාජ්‍ය ආයතනය මගින් ඕගොල්ලන්ට ලබා දෙනවා පාඨමාලා 3ක්. ඉතින් මේ පාඨමාලා 3ත් ඉතාම වැදගත් වෙන වටිනාකම පාඨමාලා. මොකද මේවා රාජ්‍යයේ පාඨමාලා හින්දා. ඉතින් ඒ ලෙවලින් පස්සේ ඕගොල්ලන්ට මේ පාඨමාලා 3ක් කරන්න පුළුවන් පාඨමාලා තමයි certificate course in social work කියන පාඨමාලාව. ඊළඟේ තමයි certificate course in counseling කියන පාඨමාලාව. ඉතින් counseling පැත්තට ආස කෙනෙක්ට මේ පාඨමාලාව පටන් ගන්න පුළුවන් ලේසියෙන්ම. තුන්වෙනි පාඨමාලාව තමයි certificate course in child focus community development කියන පාඨමාලාව. ඒ කියන්නේ teaching පැත්ත පොඩ්ඩක් ආසාවක් තියෙනවා. primary teaching පැත්තෙන් යන ආස කෙනෙක් ඉන්නවා. ඊළඟ පස්සේ certificate course in child focus and community development කියන මේ කෙටි කාලින පාඨමාලාව ඔයගොල්ලන්ට කිරීමේ හැකියාව තියෙනවා.
ඉතින් මේ සියලුම පාඨමාලා ගැන සම්පූර්ණ ඩීටේල්ස් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙන්න මගේ මේ වීඩියෝයේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ යටින් මම මේ පාඨමාලා නමත් එක්ක ලින්ක් එකක් දාලා තියන්න. ඒ ලින්ක් එකට ගිහිල්ලා ඔයගොල්ලෝ වැඩිදුර තොරතුරු දැනගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකේ තොරතුරු කතා කරන්නේ මේ නිකම් බොරුවට මට වීඩියෝ දික් කරන්න ඕනේ නැති හින්දා ඔයගොන්ටම ගිහිල්ලා තමන් කැමති කෝස් එක තෝරගෙන වැඩිදුර තොරතුරු දැනගන්න පුළුවන් හින්දා. ඉතින් තව දෙයක් ඔයගොල්ලෝ කියන්න. ඒ තමයි මම මේ මෙතන කිව්වේ නැති මේ දවස්වල ඇප්ලිකේෂන් කෝල් කරලා තියෙන රාජ්‍යයට අනුබද්ධ රාජ්‍ය ආයතනයක් වූ විශ්වවිද්‍යාල මගින් ලබා දෙන තවත් එළලින් පස්සේ කරන්න පුළුවන් කිටි කාලින පාඨමාලා තියෙනවා නම් මතක ඇතුව කමෙන්ට් එකක් දාගෙන යන්න. මොකද එහෙම කමෙන්ට් එකක් දාන් ගියොත් තවත් කෙනෙක්ට ඒ කමෙන්ට් එක බලලා දැනුම වර්ධනය කරගන්න පුළුවන්. එයා බාර කමෙන්ට් එක බලලා එයාටත් ඒ වගේ කෝස් එකක් පාඨමාලාවක් හදාරන්න හැකියාව ලැබෙනවා. ඉතින් මේ වගේ වැදගත් සහ අලුත් තොරතුරු සමගම නැවතත් මම හම්බෙනකන් මම මෙතන සමුගන්නම්. මේ මගේ වීඩියෝ පළවෙනි පාර බලනවා මාව සබ්ස්ක්‍රයිබ් කරලා මට සහයෝගය ලබා දෙන්න. ඉතින් අපි තවත් අලුත් දවසක අලුත් වීඩියෝකින් නැවත හම්බෙමු. එතකන් සියලු දෙනාට